ඔබ සාදරයෙන් පිළිගන්නවා ස්ටඩි හෝල් YouTube channel එකට. අදත් අපි ඔයාලට අපේ machine learning video series එකේ Python වලට අදාළ Python playlist එකට අපි අලුත් වීඩියෝ එකක් අද එකතු කරන්නයි ලෑස්ති වෙන්නේ. අපි මේ වෙනකොට videos කීපයක් කරලා තියෙනවා, list දක්වා කරලා තියෙනවා. ඉතින් අද ඉඳලා අපේ ඉදිරි වැඩවලට ඕන කරන්නේ මේ PyCharm කියන tool එක. ඉතින් අපි මේක කොහොමද ඩවුන්ලෝඩ් කරගන්නේ, කොතනින්ද ඩවුන්ලෝඩ් කරගන්නේ, සහ මේකේ ප්‍රොජෙක්ට් එකක් හදාගන්නේ කොහොමද, ෆයිල් එකක් ක්‍රියේට් කරන්නේ කොහොමද, ඒ ෆයිල් එක රන් කරන්නේ කොහොමද, ඩිබග් කරන්නේ කොහොමද කියන මේ කාරණා ටික තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට උගන්වන්න යන්නේ. මොකද අපිට මෙතනින් එහාට if condition එකක් රන් කරගන්න, එතකොට full program එකක් එකපාර රන් කරගන්න line by line අපිට රන් කරගන්න ඒවලට තියෙනවා Jupyter notebook එක. ඊට අමතරව Google Colabs. අපි ඒකට යන්න කලින් අපි බලමු PyCharm කියන මේ tool එක ගොඩක් වැදගත් tool එකක්. මේක කොහොමද ඔයගොල්ලොන්ට install කරගෙන ඒකේ වැඩ පටන් ගන්නෙ කියලා. හරි, අපේ channel එක subscribe කරන්න, අපිත් එක්ක එකතු වෙන්න. අනිවාර්යෙන්ම like එකක් දාන්න, comment එකක් දාන්න, share කරන්න යාළුවොත් එක්ක. මේ වැඩේට මුල ඉඳලා එකතු වුණොත් ඔයගොල්ලොන්ට අනිවාර්යෙන්ම හොඳ තැනකට එන්න පුළුවන්කම ලැබෙනවාමයි. ඉතින් අපිත් එක්ක එකතු වෙන්න, මේ වීඩියෝ සීරීස් එකට සපෝට් එකක් දෙන්න. අපි Google එකට ගිහිල්ලා බලමු අපි කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. ඔයාලට පුළුවන් මෙතන සර්ච් කරන්න download PyCharm. නැත්නම් PyCharm download කියලා ගහුවොත් එනවා. PyCharm. හරි, මෙතන PyCharm. මේකෙන් ගිහිල්ලා බලමු. හරි, එතකොට ඔයගොල්ලන්ට මෙතනින් හම්බ වෙනවා JetBrains එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් කියලා. හරි, මේකෙන් අපි ගිහිල්ලා බලමු. හරි, ඔයාලට දැන් පේනවා මෙතන download PyCharm කියන එක යටතේ new version එකක් තියෙනවා. ඒක release වෙලා තියෙන්නේ 2022 ජූන් 22. හොඳයි. එතකොට මේකේ professional එකක් තියෙනවා, community එකක් තියෙනවා. අපි සාමාන්‍යයෙන් අපේ වැඩේට පාවිච්චි කරන්නේ community එක. මොකද මේක free built-in open source. මේක paid option තියෙන්නේ. මේක professionals ලට ගොඩක් වැදගත් එකක්. අපිට ඔයගොල්ලන්ගේ Macද, Linuxද, Windowsද කියලා බලලා Windows නම් community එක මෙතනින් download button එක click කරලා download කරගන්න. එතකොට ඔයගොල්ලන්ට download වෙලා යමක් ලැබෙයි. හොඳයි. ඉතින් මම මේක download කරන්න යන්නේ නැහැ. මොකද මම දැනටමත් download කරලායි තියෙන්නේ. ඉතින් ඒ හින්දා අද අපි අපේ download කරගත්ත එක පාවිච්චි කරලා අලුතෙන් project එකක් create කරගෙන බලමු කොහොමද අපි මේක run කරගන්නේ කියලා. හරි. ඔයගොල්ලන්ට මෙතන පේනවා උඩ file කියලා tab එකක්. එකට ගියාම මෙතන තියෙනවා new project එක ක්ලික් කරගන්න. එතකොට ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙනවා. මෙතනින් ඔයාලගේ project name එක දෙන්න පුළුවන්. ඔයාලා හදාගන්න යන project එකේ නම. අපි Python lessons කියලා ගහමු. අපේ project එකේ නම. හරි, ඊට පස්සේ මේව මොකුත් වෙනස් කරන්න ඕනේ නැහැ. ඔයාලට මෙතනින් create දෙන්නයි තියෙන්නේ. එයාලා අහනවා මේ window එකෙන්ම open කරන්නද කියලා. okay, this window එකෙන් පටන් ගන්න කියලා මම දෙනවා. ඔයගොල්ලෝ මේ හදාගත්ත Python lessons කියන project එක උඩට ඇවිල්ලා right click කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා new කියලා option එකක්. ඒකෙන් ගියාම ඔයාලට මෙතන තියෙනවා Python file කියලා තැන. ඒකට ගිහිල්ලා click කරගත්තම ඔයාලට මෙතනට නමක් දෙන්න එනවා. අපි මේ නම මොකක්ද කියලා දෙමු. අද අපි හදමු area. අපි පොඩි area එකක් හදාගන්න, වර්ගඵලයක් හදන විදිය පොඩ්ඩක් අද ඉගෙන ගමු. enter ගහපුවම ඔයාලට ඒ ෆයිල් එක ඕපන් වෙලා ලැබෙනවා. හරි. අපි එහෙනම් චුටි ප්‍රෝග්‍රෑම් එකක් ගහමු. දැන් මට ඕනේ ත්‍රිකෝණයක වර්ගඵලය ගන්න. ත්‍රිකෝණයක වර්ගඵලය ගන්න නම් ඕනම කරනවා මට බේස් එක height එක. ඒ කියන්නේ ආධාරකය සහ ලම්බ උස. හරි. අපි ආධාරකය දෙමු. අගයක් base equals මම දෙනවා 10යි. ආධාරකේ
දිග 10යි. අපි ගමු එහෙනම් height එක HIGST height එක මම දෙනවා 5යි. මට ඒ හින්දා දැන් area එක හදා ගන්න ඕනේ. එහෙනම් ඒකට ඕන කරන සමීකරණ අපි ලියමු. area කොහමද ගන්නෙ? භාගය මම මේව කියලා දීලා තියෙනවා numbers වල බෙදන්නේ කොහොමද වැඩි කරන්නේ කොහොමද මේ දේවල්. ඊට පස්සේ මට ඕනේ ආධාරකය වැඩි කිරීම ලම්බුස. එහෙනම් base into height HIGHT. හරි. දැන් මට මේකේ print කරගන්න ඕනේ මගේ area එක. print. හරි. අපි මේ විදිහට දෙමු. area is කියලා කමා එකක් දාලා ඔයගොල්ලෝ මෙතනට කෝල් කරන්න ඔයගොල්ලන්ට ඕන කරන වැලියු එක. හරි. දැන් මේක රන් කරගන්න ඕනේ. කොතනින්ද අපි රන් කරන්නේ? ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙනවා රන් කියලා ඔප්ෂන් එකක්. මෙතනින් ගිහිල්ලා රන් දුන්නම ඔයගොල්ලන්ට එතනින් මොකක්ද ඔයාලට රන් කරන්න ඕනේ කියලාත් ලැබෙනවා. මේන් එකද ඒරියා එකද? මෙතනින් ඔයාලට ඒරියා දුන්නොත් ඒක රන් කරගන්න පුළුවන්. මේ තියෙන එක ක්‍රමයක්. අපි බලමු. එතකොට ඔයාලට මෙතනින් ලැබෙනවා ඔයාලගේ output එක. මේ තියෙන ඔයගොල්ලන්ගේ output එක area is ඔයාලගේ අගය සුළු වෙලා ලැබෙනවා. එහෙම නැත්නම් තව ක්‍රමයක් තියෙනවා. මෙතන ඔයගොල්ලෝ හදාගත්ත ෆයිල් එක උඩට ගිහිල්ලා right click කරන්න. ඊට පස්සේ මෙතන පල්ලෙහා තියෙනවා run area කියලා. ඒක දුන්නත් ඔයාලට output එක මේ විදිහට ලබා ගන්න පුළුවන්. හොඳයි. ඉතින් අපි ඉගෙන ගත්තේ run කරගන්නේ කොතනින්ද කොහොමද සහ program එකක් මේ වගේ ලියාගන්නේ කොහොමද කියන එක. අපි දැන් මේ තියෙන ස්ථාන ටික පොඩ්ඩක් ඉගෙන ගමු. මෙතන මේ උඩින්ම තියෙන්නේ ඔයාලට පේනවා මේක තමයි main menu එක. හරිද? මේ තියෙන main menu එක. ඊට අමතරව ඔයාලට මේ අපි code එක ලියන තැනට කියන්නේ code editor එක. මෙතන මෙහා පැත්තේ පේන්නේ ඔයගොල්ලන්ට project panel එක. ඊට අමතරව මෙතන පල්ලෙහා තියෙන්නේ console එක. හරි? ඉතින් මෙතනින් තමයි ඔයගොල්ලෝගේ outputs බලා ගන්න පුළුවන් වෙන්නේ. user inputs ඉල්ලන්නේ මෙතනින්. ඒ වගේ දේවල් කරන්නේ මෙතනින්. අපි මේක debug කරන විදිහත් අද චුට්ටක් ඉගෙන ගමු. debug කරනවා කියලා කියන්නේ line by line run කරලා බලන එකට. එතකොට ඔයාලට එක line එකක error එකක් තියෙනවා නම් ඔයාලට එතනින් එහාට error එකක් පේනවා මිසක් run වෙන්නේ නැහැ. එතකොට error එක තියෙන line එක අඳුරගත්තොත් ඔයාලට ඒක fix කරන්න ලේසි වෙනවා. ඒ නිසා ඔයාලට මේක debug කරගන්න ඕන නම් ඔයාලා මේ වම් පැත්තේ තියෙන place එකට ගිහිල්ලා ඔයගොල්ලෝ ඔයාලට debug කරන්න ඕන තැනට left click කරන්න. එතකොට ඔයාලට මේ වගේ red dot එකක් පේන්න ගන්නවා. ඊට පස්සේ දැන් මේක debug කරන්නනේ ඕනේ. මම මෙතනින් ගිහිල්ලා debug. ඒ කියන්නේ line by line ඔයාලා run කරන්න ඕනේ. මෙතන debug area කියන එක දුන්නාම ඔයාලට run කරන්න පුළුවන් line by line. හරි? මෙතනින් ඔයගොල්ලෝගේ පේනවා console debugger කියලා එකක්. එතකොට මම මේකේ debugger කියන එකට තමයි යන්නේ. බලන්න. එතකොට මේ වගේ කොටස් තුනක් ඔයාලට ලැබෙනවා. frame එක, variables and watches. ඔයාලට මෙතනින් බලන්න පුළුවන් ඔයාලට ඕන කරන එක. මේක දිග අරගත්තොත් ඔයාලට තියෙන variables සම්බන්ධව මෙතනින් පෙන්නනවා. හරි. අපි දැන් ඕනේ මට මේ line එකෙන් පල්ලෙහා line එකට එන්න. දැන් මම මේ line එක run කරලා පල්ලෙහාට එන්න ඕනේ. ඒකට පාවිච්චි කරන්න පුළුවන් මේ උඩ තියෙන tools වලින් මෙන්න මේ F7 කියන එක හෝ මෙන්න මේ step into my code එකේ. මේකේ මම step into කියන එකට යන්නේ. ඒ කියන්නේ line by line run කරලා බලන්නේ. මේක නැත්තම් F7 එක ගහලා බලන්නත් පුළුවන්. මේක දුන්නාම ඔයාලට ඊළඟ line එකට එනවා මේක run වෙලා. එතකොට දැන් මේ line එකේ ඉන්නේ. එහෙනම් එයාලා ඒ variable එකත් store කරනවා. ඔයාලට මෙතනින් පෙන්නනවා ඒ අදාළ එක. ඔයාලට ඔයාලගේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙන එක check කරන්න ඕන නම් මෙතනින් ඔයාලට check කරන්න පුළුවන්. මෙතන base කියලා දීලා enter ගහුවම ඔයාලට එතනත් අවුලක් තියෙනවා නම් පෙන්නනවා. හරි? ඊළඟ line එකට යන්න මෙතනින් ඊළඟ line එකට දෙන්න. එතකොට height එකට 5 කියන value එක assign කරලා ඊළඟ line එකට එනවා. ඊළඟ line එකට යන්න ඕන නම් ඔයාලට පේනවා මෙතන area කියන එක calculate වෙලා 25 area කියන variable එකට store වෙලා එනවා. ඒ යගේ මෙතන නිල් පාටින් පෙන්නනවා. කිසිම error එකක් අපිට පෙන්වන්නේ නැහැ. මේ නිල් පාටින් පෙන්වන්නේ ඒකයි. error එකක් තියෙනවා නම් මේව රතු පාටින් පෙන්වනවා. හරි? එහෙනම් output එක අපිට ලැබෙනවා. console එකෙන් බලන්නයි කියලා මේ කහ පාට එකක් පෙන්වන්නේ console එකට දැන් ගිහිල්ලා බලන්න කියලා. හරි. console එකෙන් අපිට අදාළ එක පෙන්වනවා. ඔයාලට මම හිතනවා debug කරපු එක තේරෙන්නේ නැති කියලා. debug එක අයින් කරන්න ඕන නම් මේ රතු පාට dot එක උඩටම ගිහිල්ලා ආයි left click කරන්න. එතකොට මේක ඉවත් වෙලා යනවා. මේ paint එහෙට මෙහෙට කරන්න ඕන නම් මේකෙන් අඩු වැඩි කරන්න පුළුවන්. මේ උස්සන්න පල්ලෙහාට දාන්න පුළුවන්. මෙතනින් ඔයාලට ඒක මේ paint එක ලොකු කරන්න අඩු කරන්න ඕන නම් මේ විදිහට කරන්න පුළුවන්. හරි?
හොඳයි. එහෙනම් මං හිතනවා අද මේක ඉන්ස්ටෝල් කරගන්න තැන සහ ඩවුන්ලෝඩ් කරගන්න තැන ඒ වගේම මේකේ වැඩ කටයුතු කරන්න කොහොමද කියන එක පොඩි අවබෝධයක් ලැබෙන්න ඇති ෆයිල් එක හදාගන්න විදිය, ප්‍රොජෙක්ට් එක හදාගන්න විදිය. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේ ඉඳලා ඉතුරු වැඩ කටයුතු මේකේ පටන් ගමු. හරි. එහෙනම් අදට අපි මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. එහෙනම් ඔයගොල්ලෝ ගිහින් එන්න. ඔයගොල්ලන්ට සුබ දවසක්.